අයිබෝන් හැමෝටම සාහන ස්කූල් YouTube channel එකට ඔබ සැම සාදරයෙන් පිළිගන්නවා. මේ වෙලාවේ ඔයාලා ඩ්‍රයිවිං කරනවා ඇති. ඒ වගේම ඩ්‍රයිවිං කරන්න සූදානමක් ඇති. ඉතින් මම අද ඔයාලව දැනුවත් කරන්න සූදානම් වන්නේ මාර්ග අනතුරු සම්බන්ධව. විශේෂයෙන්ම අපි මේ මාර්ග අනතුරු ගැන කතා කිරීමේදී අපිට භාවිතා කරන්න සිද්ධ වෙනවා පොදු ප්‍රවාහන සේවාවක්. ඉතින් පොදු ප්‍රවාහන සේවාවේදී පමණක් නොවේ සාමාන්‍ය අපි මගියෙක් ලෙස පාරේ ඇවිදගෙන යන විට සාමාන්‍ය දුම්රිය පොලකදී කොහොමද ගමන් කරන්නේ? ඒ වගේම බස් නැවතුමකදී කොහොමද ගමන් කරන්නේ කියලා අපි නිවැරදිව දැනගත යුතුයි. එසේ අපි නිවැරදි දේ අනුගමනය නොකළොත් අනිවාර්යයෙන්ම අනතුරකටපත් වෙන්න පුළුවන්. මේ දුම්රිය ස්ථානවලදී අනතුරු බහුලයි. මේ අනතුරු බහුල වීමට ගොඩක් දුරට හේතු වන්නේ අපේ පදිකයන්ගේ තියෙන නොසැලකිලිමත්කම තමයි මේවට ගොඩක් දුරට හේතු වෙලා තියෙන්නේ. සාමාන්‍ය අපි දුම්රිය ස්ථානය භාවිතා කිරීමේදී අවශ්‍ය කරන ඕදම් පිළිපදින්න ඕනේ. සමහර අවස්ථා දැන්වීම පූර්ව මගින් අපි ප්‍රදර්ශනය කරලා තියෙනවා අපි යා යුතු මාර්ගය යා නොයුතු මාර්ගය කොහෙද කියලා. ඒ වගේම ඔයාලා දැනගත යුතුයි අපි දුම්රිය ස්ථානට ගියාට පසුව හොඳ විමසිලිමත්ව කටයුතු කරන්න ඕනේ. ඉතින් මේ විමසිලිමත්ව කටයුතු කරේ නැත්නම් අනිවාර්යයෙන්ම අනතුරක් සිදු වෙන්න පුළුවන්. ඒ වගේම මේ දුම්රිය ස්ථානයක තියෙන අනතුරු මම ඔයාලට මේ දැනුවත් කිරීමට සූදානම් වන්නේ ඔයාලගේ ජීවිතයට යමක් ලබා ගන්න. මෙම ජීවිතයට යමක් ලබා ගැනීම තුළින් ඔයාලට පුළුවන් ඔයාලගේ අනාගතේ වෙන ප්‍රශ්න නැති කරගන්න. සාමාන්‍ය දුම්රිය ස්ථානයකදී මේ වගේ අනතුරක් වුණාට පසුව තමන්ගේ අනාගතේ පමණ නෙවෙයි දරුවන්ගේ අනාගතයටත් ලොකු ප්‍රශ්නයක් ඇති වෙන්න පුළුවන්. ඉතින් ඒහා දුම්රිය ස්ථානයක ඇති වූ අනතුරක් හා සම්බන්ධ පුද්ගලෙක් තමයි මම අද ඔයාලට මේ සම්බන්ධ කරන්න සූදානම් වන්නේ. ඕකේ අත්දැකීම තමයි මම ඔයාලට දනවන්න සූදානම් වන්නේ. ඉතින් මේ අත්දැකීමත් සමග ඔයාලා රැඳී සිටින්න ඔයාලගේ ජීවිතේට ගොඩාක් දේවල් ලබා ගන්න පුළුවන්. මොකද මේ අනතුරක් වුණාට පසුව තමා කොහොමද අසරණ වෙන්නේ? ඒ වගේම ජීවිතේ කොහොමද අසරණ වෙන්නේ? ඒ වගේම අපි මගියෙක් ලෙස කොහොමද නිවැරදිව කටයුතු කරන්න පුළුවන් කියලා මේ දේෙන් ඔයාලට යමක් ලබා ගන්න පුළුවන් නම් ඔයාලට පුළුවන් නිවැරදිව මාර්ග අනතුරු වලින් තොර සුරක්ෂිත රටක් බවට පත් කිරීමට ඔයාලටත් එකතු වන්න. ඉතින් අපි අයියා ඉන්නවා මෙතන දුම්රිය අනතුරකට ලක් වූ මේ අයියා. අයියේ ඔයාගේ නම මොකක්ද අයියේ? මදුසංක ඩයස් සබගුණවර්ධන. ඉතින් බලන්න මදුසංක කියනකොටද ඔයා කැමති? එහෙම නැත්නම් අබේ ගුණවර්ධනට කියනකොට කැමති? අයියා කියනකොට සාමාන්‍ය ඔයාලට මිනිස්සු මොනවා කියලාද කතා කරන්නේ? මිනිස්සු මට කතා කරන්නේ පෙත්තක් කියලා. පෙත්ත කියලා. පෙත්ත කියලා කතා කරන්නේ මං ආසයි පෙත්ත නමින් ඔක්කොම කතා කරනවා. ඒක තමයි. බලන්න. හරි. එතකොට බලන්න දැන් මෙයා ඉන්නනේ ඔයාලට දැක්කම පේනවා ගොඩාක් කරුණාවන්ත. ඒ වගේම අහිංසක. ඒ වගේම හොඳ හදවතක් තියෙන හොඳ මිනිස්සෙක්. සාමාන්‍ය මෙයාට උදව් කරන්න පුළුවන් නම් මෙයා ඔයාලට උදව් කරනවා. පැහැදිලි නේද? ඒ වගේම හොඳ ගතිගුණ තියෙන වැදගත් අයියා කෙනෙක් තමයි මේ ඉන්නේ. මේ අයියා ගැන කියනවා නම් මේ අයියා ගැන කියන්න වචන නෑ ඇත්තෙන්ම කියනවා. මට දැනෙන සතුටක් වගේම වේදනාවකුත් දැනෙනවා. මොකද සතුටක් දැනෙන්නේ මේ තරම් හදවතක් තියෙන හොඳ උතුම් මිනිසෙක්. ඒ වගේ වේදනාවක් දැනෙන්නේ මෙයා දුම්රිය අනතුරකට ලක් වෙලා දැනට පාදය අහිමි වෙලා තමයි මොහු ජීවත් වෙන්නේ. දැනට ඔයා මොකද්ද කරන ජොබ් එක? මං තනකොළ ගලවන්නේ අතින්. අතින් ගලවන්නේ. හරි. එතකොට දැන් ඔයා කොහෙද පදිංචි වෙලා ඉන්නේ? මම පදිංචි වෙන්නේ වේයන්ගොඩ මේ ප්‍රදේශේ. වේයන්ගොඩ ප්‍රදේශේ. ඔයාගේ දැන් මේ දුම්රිය අනතුරින්ද පාදයක් අහිමි වෙලා තියෙන්නේ. එහෙම නේද? දැන් ඔයාට ඇවිදින්න අමාරුයි. ඇවිදින්න අමාරු තියාගෙන තමයි මේ වැඩ කටයුතු කරගෙන යන්නේ. එහෙම නේද? එතකොට දැන් ඔයාගේ පාදය අහිමි වුණාට පස්සෙත් ඔයා දැන් මේ රස්සාව කරනවද? කරනවා. ඉස්සරහටත් කරනවා. ඔයා කොහොමද මේ දුම්රිය අනතුරට ලක් වුනේ? කෝච්චියෙන් බැහැලා කොහේ ඉඳලාද? පානදුරේ ස්ටේෂනේ මේ කෝච්චියෙන් බැහැලා ඩ්‍රයිවර් මාතට බොමිතුති කියලා ඉස්සරහට මේ යන ගමන් තමයි පිටිපස්සේ මං ආපු කෝච්චිය ඇන්ජිම ආවා. ඒ කියන්නේ පිටිපස්සේ ඔයා ඉදිරියට යද්දි කෝච්චියේ එන්ජින් එක ඇවිල්ලා ඔයාගේ ඇඟේ වැදුනා. එතකොට ඔයා ගියේ රේල් පාරේ ඇවිදගෙනද එහෙම නැත්නම් රේල් පාරේ තමයි මං ඇවිදගෙන ගියේ. ඉතින් බලන්න දැන් මේ අයියා මේ දුම්රියෙන් බැහැලා තියෙනවා. දුම්රියෙන් බැහැලා කෝච්චියේ ඩ්‍රයිවර්ට ස්තුතිවන්ත කරලා තියෙනවා. මෙයා නිවැරදිව කෝච්චි ස්ටේෂන් එකට ඇරලුවාට. ඉතින් ඊට පස්සේ මොකද කරන්නේ? මෙයාගේ මං කිව්ව කරුණාවන්ත හදවතක් තියෙනවා කියලා කවුරුත් මේ වගේ දෙයක් කෝච්චි ඩ්‍රයිවර්ට ගිහලා ස්තුති කරන්නේ නැහැනේ කවුරුත්. ඔය අහලා තියෙනවද එහෙම? ඉතින් ඒ වගේ කරුණාවන්ත හදවතක් තියෙන මිනිස්සෙක් තමයි මෙන්න මේ කෙනා. ඉතින් ඒ ගියාට පස්ව මෙයා නැවත රේල් පාර දිගේම තමයි ඇවිදගෙන ගිහලා තියෙන්නේ. අන්න එතන තමයි වැරද්ද. දැන් ඔයාලත් අනිවාර්යයෙන්ම දැනගත යුතු දෙයක් තමයි ඔයාලා සාමාන්‍යයෙන් රේල් පාරේ කොයි මොහොතකවත් අපි ගමන් කරන්න එපා. ඒ ගමන් කිරීම හේතු කොටගෙන තමයි කෝච්චිය ඇවිල්ලා මෙයාගේ මේ පිටිපස්සේ ඇවිල්ලා වැදිලා තියෙන්නේ. කොහෙද වැදුනේ? පිටිපස්සේද වැදුනේ? පිටිපස්සේ වැදුනේ. අන්න පිටිපස්සේ වැදුනා. මාව දකුණු පැත්තට වැටුණා. මේ පිල්ලට කකුල අහුණා.
පීලට කකුල. ඒ කියන්නේ කෝච්චිය වාගේ පිටිපස්සේ වැදුනා. වැදුන පස්සේ වාගේ වැටුණා. ඉස්සර පිටිපස්සේ වැදුනා මාව දකුණු පැත්තට වැටුණා කකුල පීලට අහු වුණා. ඊට පස්සේ ඔයා මොකද කරේ? ඊට පස්සේ ඔයා එතන ඉඳලා මොකද උනේ? මම එතනින් ඉඳලා ඊට පස්සේ මං මේ සීය නැතුව ගියේ නෑ. ලේ ආවේ නෑ, රිදුන්නේ නැහැ, ලෙගුන්නේ නැහැ. මේ දෙවියන් වහන්සේ තමයි මාව බේරගත්තේ. දෙවියන් වහන්සේ. මේ කෝච්චියට හැපි. නෑ ඔයා හිතන්නේ ඔයා මේ දෙවියන් වහන්සේ තමයි බේරගත්තේ කියලා. ඒ කියන්නේ ඔයා විශ්වාස කරන්නේ ඔයාගේ තියෙන කරුණාය දයාව හින්දා දෙවියන් වහන්සේ ඔයාට ඔයාගේ අවස්ථාවේදී බේරගත්තා. ඉතින් මේ අවස්ථාවේදී ඔයා අනුතරට ලක් වුණානේ. ලක් වුණාට පස්සේ ඔයා හොස්පිටල් එකට කට්ටිය අරලවන්න නැතිනේ අනිවාර්යයෙන්ම. ඔව් ඇරලුවා. ඇරලෙව්වා. ඊට පස්සේ එතන ඉඳලා මොකද උනේ ඔයාට මතකද? එතන ඉඳලා මට මතකයි මං මේ එළිය ඇද්දේ තමයි මේ හිටියේ. මම ડોක්ටර්ට කිව්වා ડોක්ටර් මට අම්මත් නැහැ තාත්තත් නැහැ ස්පිතාලේ හිටියට කවුරුත් මාව බලන්නේ නැහැ. ඇත්තටමයි ඔයාගේ අම්මයි තාත්තයි නැද්ද? ඇත්තටම අම්මයි තාත්තයි නැහැ මං අම්මයි තාත්තයි දැකලවත් නැහැ. අම්මයි තාත්තයි මතක් කරනකොට මට ගොඩක් දැනෙනවා. තාත්තා දැන් ජීවිතුන් අතර ඉන්නවා. අම්මා නම් කෝච්චියට මං හැපිච්ච කෝච්චියට මම අම්මවත් මැරුණේ. හැපිලා. තාත්තයි අක්කයි ඉන්න ජීවිතුන් අතර ඉන්න කොයිද කියන්නේ මම දන්නේ නැහැ. ඉතින් මේ වෙන විට මේ අයියා ගොඩක් දුරට හැමෝම අඳුරන්නේ පෙත්තප්පු කියලා. පෙත්තප්පු නේද? පෙත්තප්පු කිව්වොත් හැමෝම දන්නවා. මෙයාගේ තියෙන හදවතේ තියෙන කරුණාව, දයාව හැම දෙයක්ම දන්නවා. ඉතින් අපිට පොඩ්ඩක් පෙන්වන්න ඔයාගේ කකුල අඬුර ලක් වෙලා තියෙන කකුල පොඩ්ඩක් අපිට පෙන්වන්න. හැමෝටම පොඩ්ඩක් බලන්න. මේ කකුල නේද? ඔය මේ කකුල කුණනේ. පොඩක් ගලවලා පෙන්නන්න බලන්න. මෙතනින් තමයි මේ ඇඟිලි ටික තමයි මෙතන තියෙන ඇඟිලි ටික තමයි කෝච්චියට මේ අනතුරට ලක් වුනේ. ඊට පස්සේ මෙතනින් කකුල කපලා අයින් කරලා තියෙනවා නේද? මේ පාදේ වලට කවුද අරන් දුන්නේ? අරන් දුන්නේ මම සුද්ධ කරපු මේ වත්ත සුද්ධ කරපු මේ නෝනයි මහත්තයා. ඒ මහත්තයා දන්න කෙනා මේ මහත්තයෙක් තමයි ඒ මහත්තයාට මේ සල්ලි දීලා තින්නේ 25000ක් දීලා. 25000ක් දීලා තමයි ඔයාට මේ පාදේ අරන් දුන්නේ. මේ අනතුරපත් වෙන්න කලින් සාමාන්‍යයෙන් ඔයා මොකද්ද කරපු රස්සාව? මම තනකොළ කපන එකයි මකුන්දල් කඩන එකයි තමයි කරේ. එතකොට ඔයාට හොඳ රස්සාව කරන්න හොඳ හැකියාවක් තිබුණා. ඔව් එතකොට සාමාන්‍යයෙන් ඔයාට එදිනදා ජීවිතේ ගැට ගහ ගන්න යම්කිසි මුදලක් ඔයාගේ සාක්කුවට ලැබුණා. එතකොට ඉන්න තැනකුත් තිබුණා. හරි. ඊට පස්සේ මේ ඔයා අනතුර ලක් වුණාට පස්සේ මේ පාදයට අහිමි වෙලානේ තියෙන්නේ. අහිමි වෙලා තියෙන. ඊට පස්සේ ඔයාට රස්සාව කරගන්න විදියක් නැහැනේ. දැන් ඔයා කොහොමද ඊට පස්සේ මේ ජීවන වෘත්තේ ගෙනියන්නේ කොහොමද? මං ජීවිතේ ගෙනියන්නේ බොහොම අමාරුයි. මට අනික මං ගැන කවුරුවක්වත් බලන්නේ මොකක්වත් නැහැ. මං මේ බෝඩ් වල ඉන්න තැන කාමරේ නිදියගෙන ඉන්නේ දවසම. එතකොට මේ අහන්නකො. එතකොට ඔයාගේ අම්මා තාත්තා නැහැ කිව්වනේ. අම්මා තාත්තා නැහැ. සහෝදර සහෝදරියොත් නැහැ. ඒ කියන්නේ කවුරුත්ම නැහැ. ඒ කියන්නේ කුඩා කාලේ ඉඳලම සහෝදර සහෝදරියෝ අම්මා තාත්තා කෙනෙක් දැකලත් නැහැ. මෙයා තනියම තමයි ජීවත් වෙලා තියෙන්නේ. ඒ වගේ මේ අනතුර වුණාට පසුව මෙයාට පිළිසරණක් නැහැ. ඉතින් පැහැදිලි නේද? ඔයාලටත් පුළුවන් මේ අයියට පෙත්තා අයියට උදව් කරන්න. ඔයාට පින් සිද්ධ වෙනවා. මේ මේ භවයේදී ඔයාට කරන්න පුළුවන් ලොකුම පින්කමක් තමයි මේ පෙත්තයියට පුළුවන් නම් උපකාරයක් කරන්න. දැනටත් මෙයා ජීවිකාව ගෙනියන්නේ දැනටත් තනකොළ කපන. මේ කකුල එල්ලගෙන මේ පාදයක් දාගෙන දැනටත් මෙයා ගෙවල් වල ගිහිල්ලා වැඩ කරනවා. ඉතින් මෙයා කරුණාවන්ත හදවතක් තියෙන අයියා කෙනෙක්. පෙත්ත අයියා නේද? පෙත්ත කියලා. ඔව් පෙත්ත අයියා. ඉතින් සාමාන්‍යයෙන් මෙයා කෝච්චි වල බස් වල යනවනේ. මෙයා කෙටි දුරක් යනවා නම් මෙයාට කවුරු හරි ආසනයක් දුන්නොත් මෙයා ඒක ලබා ගන්නේ නැහැ. Facebook එකේ post එකක් නිතරම share වුණා. ඔයාලටත් දන්නව ඇති සමහරට ඔයාලට මතක ඇති. ඇයි ඔයා සාමාන්‍යයෙන් ඒ වගේ වෙලාවට සීට් එක ලබා ගන්න නැත්තේ ඇයි? ලබා ගන්න නැත්තේ මම යන්නේ මේ ළඟටනේ. ඉතින් දොර යන ඇන්ට මම සීට් එක දෙනවා. පුංචි මහත්තයලා නෝනලා ඔක්කොම ඉන්නේ මේ දොර ගමනක් යන්නනේ. මේ කෝච්චිය වාඩිලා ඉන්නේ. ඉතින් මේ වල්පොල සම්මුඛන පැත්තට යන කට්ටියට මම සීට් එක දෙනවා. මම බහින්නේ ළඟ ඉන්නේ. ඒකින්ද මම බිම වාඩිලා මම යනවා. ඔයා බහැලා යද්දිත් මිනිසුන්ට යම්කිසි දෙයකින් ඔයා ප්‍රාර්ථනාවක් කරලා යනවනේ. මොකද්ද? මේ ජේසුපීටයි සුබ ගමන් කියලා මම කතා කරලා යනවා. හැමෝටම. ඒ යද්දි ඔහොම කියලා තමයි කෝච්චියේ ඩ්‍රයිවර්ටත් ඔයා මේ බොහොම ස්තුති කියන්නේ කියලා තමයි මේ අනතුරටපත් උනේ. ඉතින් ඔයාලට පේනව නේද? ඉතින් ඔයාලටත් මේන් ඔයාලට ගොඩක් දේවල් ලබා ගන්න පුළුවන් ජීවිතේට.
අනතුරට ලක් කළා ඔයා හොස්පිටල් එකට ගියානේ. හොස්පිටල් එකට ගියාට පස්සේ දොස්තර මහතුරු තමයි කකුල මේ ආකාරයෙන් හරි ඔයාගේ ආරක්ෂා කරගෙන තියෙන්නේ. ඉතින් ඔයා දොස්තර මහතුරුන්ට මොනවද කිව්වේ? එළියෙන්දී මේ ඉන්න ගමන් මම ડોක්ටර්ට කිව්වා ડોක්ටර් මට අම්මක් නැහැ තාත්තත් නැහැ ස්පිතාලේ හිටියයි කියලා කවුරුත් මාව බලන්න එන්නේ නැහැ. ඉන්ජෙක්ෂන් එකක් විදලා මාව මරලා දාන්න ඒතර එකපාරයිනේ. කියලා මං එහෙම කියලා. ඒ කියන්නේ ඔයාලට මේ අනතුරු වුණාට පස්සේ ජීවිතේ එපා වුණා. මැරෙන්න තරම් දුකක් ඇති වුණා. ඔව්. පැහැදිලි නේද දැන් ඔයාලට? ඔයාලා දැනගන්න ඕනි මහා මාර්ගයේ නිතරම පාවිච්චි කරද්දී අපි නිවැරදි දේ අනුගමනය කරන්න. නිවැරදි මාර්ග නීති රීති පිළිපදින්න. නිවැරදි මාර්ග නීති රීති පිළිපැද්දොත් තමයි අපිට පුළුවන්නේ මාර්ග අනතුරු වලින් තොර සුරක්ෂිත රටක් බවට පත් කරන්න. මේ වගේ අනතුරු වලට භාජනය නොවී ඉන්න පුළුවන්. ඉතින් පෙත්තයි දැන් ඔයා දුක් වෙන්න එපා. අනිවාර්යයෙන්ම ඔයාට මේ ලංකාවේ ඉන්න මිනිස්සු කරුණාවන්ත හදවතින් පිරුණු මිනිස්සු අනිවාර්යයෙන්ම ඔයාට උදව් කරයි. එහෙම නේද? උදව් කරයි. ඔයාට සාමාන්‍යයෙන් මොනවාද ඔයාට කියන්න තියෙන්නේ? මොනවාද ඔයාට ඕනි? මට ඕනේ මැෂින් එකයි මේ කාපාට බෑග් එකයි ඕනේ. මැෂින් එකක් කියන්නේ තනකොළ කපන මැෂින් එකයි. තනකොළ කපන මැෂින් එකයි. කයි කියන ආයුධ දාගන්න බෑග් එකයි. බෑග් එකයි පෑඩ් එකක්. පෑඩ් එකයි. ඒක අරන් දුන්නාට පස්සේ ඔයාට පුළුවන් මේ ජීවිකාව තනියම කරගෙන යන්න. කරගෙන යන්න. ඒතර අන්න ඒ දේ තමයි ඔයා ඉල්ලන්නේ. දැක්ක නේද? දැන් මේ අයියාගේ හදවත කොච්චරනම් කරුණාවන්තද කියනවනම් මුදල් ඉල්ලන්නේ නැහැ. එයා කියන්නේ එයාගේ ජීවිතයේ ඉදිරියට ගෙනියන්න එයාට අවශ්‍ය කරන උපකරණයක් අරන් දෙන්න කියලා. තනකොළ කපන මැෂින් එකක්. පුළුවන් නම් ඔයාට පුළුවන් තනකොළ කපන මැෂින් එකක් අරන් දීලා මේ අයට උදව් උපකාර කරන්න. කියන්න බන්න ඔය දුරකථන. මගේ දුරකථන තමයි 076යි 014යි 42. හරි. ඔයාලට පුළුවන් මේ දුරකථනය මාර්ගය ඔස්සේ මෙයාව සම්බන්ධ කරලා ඔයාට පුළුවන් නම් යම්කිසි උපකාරයක් කරන්න. ඒක තමයි ඔයාට මේ කර්මයේදී ලබා ගන්න පුළුවන් හොඳම පුණ්‍ය කර්මය. අපිත් මොහොත උපකාරයක් කරනවා. ඔයාලට පුළුවන් යම්කිසි උපකාරයක් කිරීමට කැමති නම් මොහුගේ දුරකථන අංකය පැවසුවා. මේ දුරකථන අංකයට පවසලා යම්කිසි උපකාරයක් කරන්න. මමත් ඔයාලට පොඩි උපකාරයක් කරනවා. මුංචි මාතරත් දෙන්නට බොහොම ස්තුතියි. වැඩියෙන් ලැබෙන්න ඕන. ඉතින් ඔයාලා මේ වීඩියෝ එක පුලාටම නැදී සිටියා. බොහොම සංවේදී කතාවක්. ඉතින් ඔයාලට තේරෙන්නේ නැති මේ අනතුරට පත් වෙන්න කලින් මෙම පෙත්තයියා කොහොමද ජීවත් වුනේ කියලා. අනතුරට පත් වුණාට පස්සේ පෙත්තයියා දැන් ජීවත් වෙන්නේ කොහොමද කියලා. ජීවිතේ සම්පූර්ණයෙන්ම වෙනස් වෙන ස්වභාවයක් ඇති වෙනවා. ඒ කියන්නේ අසරණ තත්ත්වයට පත් වෙනවා. ඉතින් ඔයාලත් මේ තිබෙන ඕවදන් ජීවිතයට හැඩ ගසාගෙන මාර්ග අනතුරු වලින් තොරව ඩ්‍රයිවිං කිරීමටත් ඒ වගේම අපි සාමාන්‍ය මාර්ග තුටේ ගමන් කරනවා නම් නිවැරදි මාර්ග නීති රීති වලට අනුව ගමන් කරමින් නිවැරදි මන්තිරු භාවිතා කරමින් ගමන් කරමින් මාර්ග අනතුරු අවම කර ගැනීමට ඔයාලා දායක විය යුතුයි. ඒ වගේම මගේ channel එක subscribe කරලා නැත්නම් channel එක subscribe කරන්නත්, like කරන්නත්, comment කරන්නත් අමතක කරන්න එපා. නැවත අපි මෙවන් වීඩියෝවක් තුලින් හමුවමු. හැමෝටම සුබ දවසක්.